කේතකර සාංජනටෙක් YouTube නාලිකාවට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද PC එකට install කරපු app එකකට app lock එකක් දාන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම වීඩියෝ එකේ පල්ලෙහා description එකේ දාලා තියෙන link එක click කරලා ඒ website එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන download කියන button එක click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා ඒ විදිහට install කරගත්ත setup එක open කරගන්න. ඉතින් ඒ විදිහට setup එක open කරගත්තායින් පස්සේ ඔයාට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඒකේ next කියන එක click කරන්න. ඒ next screen එක click කරායින් පස්සේ මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඒකේ agree කියන එක click කරන්න. ඊට පස්සේ එන මෙන්න මේ admin password කියන එකට ඔයා දෙන්න ඕන. ඔයා මේ app එක open කරද්දී ඒ app එකට දෙන්න බලාපොරොත්තු වෙන password එක. ඉතින් ඔයා ඒ password එක දීලා පල්ලෙහා තියෙන install කියන button එක click කරන්න. ඊළඟට run password 9.0 කියන එක දීලා finish කියන එක click කරන්න. මේ setup එක install කරද්දී ඔයාලට මතක ඇති අපෙන් admin password කියලා password එකක් ඉල්ලුවා. ඉතින් ඔයා ඒ app එක open කරායින් පස්සේ ඒ password එක ඉල්ලන ඔයා ඒ password එක දීලා okay කියන එක click කරන්න. ඉතින් අපි දැන් බලමු app එකකට කොහොමද lock එකක් දාන්නේ කියලා. ඉතින් ඔයා app එක open කරගත්තායින් පස්සේ protector program කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ PC එකේ තියෙන app ටික මෙන්න මේ විදිහට list එකක් විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට protect කරන්න ඕනේ. එහෙම නැත්නම් password එක දාන්න ඕන app එක select කරලා protect කියන එක click කරන්න. ඉතින් මම Brave browser එක තෝරගන්නම්. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ password කියන තැන change කියලා එකක් තියෙනවා. ඉතින් මේකේ password එක විදිහට වැඩ කරන්නේ අපි අර දීපු admin password එක. ඉතින් ඔයාලට ඒක වෙනස් කරගන්න ඕන නම් අතන තියෙන change කියන button එක click කරලා මෙතෙන්ට ඔයාගේ අලුත් password එක දෙන්න. browser එක තෝරගන්නම්. ඊට පස්සේ පල්ලෙහා තියෙන okay කියන button එක click කරලා ආයෙමත් okay කියන button එකම click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි protect කරපු app එක අර list එකේ වැටිලා තිබ්බා. ඉතින් අපි දැන් බලමු ඒ app එක open කරලා. ඉතින් මම මේ විදිහට Brave app එක open කරගන්නවා. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර අතෙන්ට දීපු password එක මෙන්න මේ විදිහට ඉල්ලනවා. ඉතින් ඔයා අතෙන්ට දීපු password එක මෙතෙන්ට දීලා okay කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ password එක දුන්න ගමන් ඒ app එක open වුණ ආකාරය. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ වගේ අලුත්මත් වීඩියෝ notification මාර්ගෙන් ගෙන්න ගන්න ඕන. දැන් මම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා.